ආයිබෝවන් කියලා අදත් ඔයාලව IWUM PIHUM YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. පළමුවෙන්ම අද මම ඔයාලට කියනවා මේ වීඩියෝ එක vegetarian item නෙවෙයි කියලා. අද අපි බලමු හරක් මස් එකක් රසට හදාගන්නේ කොහොමද කියලා. මම මේකට කටු නැති හරක් මස් ඉතාමත් පොඩිවට තීරු වලට කපලා අරගෙන තියෙන්නේ. දැන් මම මේ විදිහට සාස්පානක් ලිපේ තියලා මම කපාගත්ත මස් ටික මේ සාස්පානට දාලා සාමාන්‍ය රස්නෙම්ම මේ මස් වල තියෙන වතුර ගතිය අයින් වෙනකන් උයා ගන්නවා. මේ තියෙන්නේ මස් වලින්ම උණපු වතුර. අපි දැන් මේ වතුර ටික හිඳෙනතුරු මේ මස් ටික උයාගනිමු. මේ වෙලාවේදී අපේ මස් වල වතුර හොඳට හිඳලා තියෙන්නේ. දැන් මම තෙල් මේස හැඳි එකක් එකතු කරලා මේ මස් ටික තෙලේ හොඳට බැද ගන්නවා. මේ වෙලාවේදී අපි ගින්දර බොහොම අඩුවෙන් තියාගන්න ඕනේ. දැන් තෙලේ මස් ටික මදක් බෙදලා තියෙන්නේ. මේ වෙලාවේදී මම කපාගෙන තියෙන සුදු ලූණු ටික සහ අඹරගෙන තියෙන මිරිස් මස් එකට එකතු කර ගන්නවා. සුදු ලූණු ටිකක් වැඩියෙන් ගන්න මතක ඇතුව. දැන් මම සුදු ලූණු සහ මිරිස් මිශ්‍රණය හොඳට මස් වල කලවම් කරගෙන තෙලේ ඒකත් ටිකක් බැද ගන්නවා. මේ හැම වෙලාවකම ගින්දර අඩුවෙන් තියාගන්න මතක තියාගන්න. ගින්දර වැඩියෙන් බදින්න යන්න එපා. එතකොට මස් වේලෙන ස්වභාවයක් ගන්නවා. මේ විදිහට මද ගින්දරේම මේ ටික බෙද ගන්න. විනාඩි 5ක් වගේ මේ විදිහට බැදුනට පස්සේ මම ළඟ තියෙන කහ ගම්මිරිස් 3-5 කුඩු ගරම් මසාලා ටික මස් මිශ්‍රණයට එකතු කරලා ඒකත් ටිකක් මේ විදිහට බෙද ගන්නවා. දැන් 3-5ත් හොඳට මස් එකට මිශ්‍ර වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී මම කපාගත්ත ලූණු මස් එකට එකතු කරනවා. මම මෙතන බී ලූණු මධ්‍යම ප්‍රමාණයේ බී ලූණු ගෙඩි දෙකක් කපාගෙන තියෙනවා. ඒක මම මස් එකට එකතු කරලා මේ විදිහට ඒකත් කලවම් කරමින් මස් එක්කගෙන ටිකක් තෙලයේ බැද ගන්නවා. ඊට පස්සේ මම අරගෙන තියෙනවා බනානා පෙපර් අමු මිරිස් කරල් දෙකක් කපාගෙන ඒකත් මේ විදිහට එකතු කරලා කලවම් කරමින් ලුණු තැම්බගත්ත වගේම තම්බ ගන්නවා. ඊට පස්සේදී අපිට අවශ්‍ය පමණට ලුණු අපි එකතු කරන්න ඕනේ. මුලින් අපි ලුණු එකතු කරන්නේ නැහැ. මොකද එතකොට මස් ප්ලාස්ටික් වගේ වෙනවා, තැම්බෙන්නේ නැහැ ලුණු එකතු කරොත් මුලදී. ඒ නිසා තමයි අපි ලුණු අවසානයේ එකතු කරන්නේ. බලන්න ලස්සනට තියෙනවා, රසත් ඒ වගේම තියෙනවා කියලා මම දන්නවා. මොකද මම මේක මීට කලිනුත් හදලා තියෙන නිසා. දැන් මම කපාගෙන තියෙන තක්කාලි ටික එකතු කරගන්නවා. මම මෙතන පොඩි තක්කාලි ගෙඩි දෙකක් අරගෙන තියෙනවා. ඔයාලා තක්කාලි වලට කැමති නැත්නම් හරි, ඔයාලට තක්කාලි නැත්නම් හරි සියඹලයිස්ම මේකට එකතු කරගන්න පුළුවනි. ඔයාලට අවශ්‍ය විදිහට කැමති ප්‍රමාණයට 3-5 ඇඹුල් ලුණු එකතු කරගන්න.
හැබැයි වතුර එකතු කරන්න එපා. මේ ඊට පස්සේ මේ විදිහටම අපි මස් එක ටිකක් වහගෙන විනාඩි 10ක් වගේ උයා ගන්න ඕනේ. මේ විදිහට උයා ගන්න ඉවර වෙලා අපි කැමතිනම් විනාකිරි තේ හැඳි එකමාරක් විතර එකතු කරගන්න. හැබැයි ඔයාලට ඇලර්ජික් වගේ තියෙනවා නම් විනාකිරි එකතු කරන්න එපා. අපි මස් එක විනාඩි 5ක් විතර උයා ගමු විනාකිරි එකතු කරලා ඉවර වෙලා. ඊට පස්සේ මම කපාගෙන තියනවා කොත්තමල්ලි කොළ මිටි දෙකක්. ඒ දෙක මම මේ මස් එකට එකතු කරලා කලවම් කරනවා. ඔයාලා බය වෙන්න එපා. ගොඩක් කොළ දැම්මට කොළ මැලවෙනකොට කොළ තියෙන බවක් මස් එකේ පේන්න නැතුව යනවා. ඉතින් මේ තමයි මම හදාගත්තු සැරම සැර හරක් මස් ව්‍යංජනේ වතුර එකතු කරන්නේ නැතුව හදාගෙන තියෙන්නේ. ඔයාලත් ඉතින් හදලා බලන්න. ඔයාලා තවමත් IWUM PIHUM YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. හැමෝම පරිස්සමින් නිරෝගීව ඉන්න කියලා කියනවා. එම්නම් සුබ දවසක්. ආයුබෝවන්.